දරුවා. මේ ගෙවෙන දවස්වල ඔයා ඉන්නේ ලොකු වේදනාවකින් කියලා මම දන්නවා. ඔයා හිතනවා මේ දුක කවදාවත් ඉවර වෙන එකක් නෑ කියලා. ඒත් අහස දිහා බලන්න, මහ වැස්සක් වැස්සම අපි හිතනවා අද නම් පායන එකක් නෑ කියලා. ඒත් දරුවා, ලෝකේ කිසිම වැස්සක් සදාකාලික නෑ. අද ඔයාගේ ඇස් වලින් වැටෙන කඳුළු හෙට ඔයාගේ හිත ශක්තිමත් කරන පොහොරක් වෙනවා. මේ වේදනාව ස්ථිර නෑ. මේකත් කාලයත් එක්ක වෙනස් වෙනවා. මදක් ඉවසන්න. හිත කලබල කරගන්න එපා. හෙට දවස අනිවාර්යයෙන්ම ඔබට පායනවා. නමෝ බුද්ධාය.